hari mama hari screen share dalam dengan paper ini screen share kalau dengan sah mangga ada di kevin nanti file lagi buku pekerjaan mandala di guna hari komennya ini mati buku kevin nanti hari dan ada ini adalah kisah di pertengahan dia ada kisah di pada mereka logan yang baru nanti ada ini adalah udah hemada saya suruh ada nama ini adalah pola hari ini kal mau ada ketiga ada paper set kat saka cakaran pertengahan no bisa memiliki laka gerakan ini tidak visi dekat bahagia ini kartu visi ke kartu ya rasa ini bulan visi ke kartu ya rasa udah buka alat nah ini bahagia ini kan sah විශේෂ කට්ටිය මම ඇති වෙන්න බේබස් කරලා තියෙන්නේ නේද විශේෂ කට්ටිය මම ඇති වෙන්න බේබස් කරලා තියෙන්නේ 22 කට්ටියට දැන් ඔයාලා වාර විභාග කීපයක් ලිව්වා ලකුණු එහෙම තාම හරියට සෙට් කරලා නැත්නම් පේපර් එකක් කරන්නේ කොහමද උත්තර ලියන්නේ කොහමද නේද උත්තරයකට අපි යන බාර හදාගන්නේ කොහමද ඒ වගේ ටිකක් ඔයාට දැන් දැනට විභාගය තියෙනවා කියලා තීරණය වෙලා තියෙන මුදේ ජනවාරි මාසෙනේ ඒ වෙන එකවත් December ini kalau hamas saya sudah ada, hari bisnisnya itu apa? Karena hamas saya sudah ada, plan kami ini dalam pola hari ini kalau media bantia mama free karena apa? Egi di mangga ada paper yang kita dengar, ini paper yang sempurna masalah kerja karena apa? Ini paper yang ada alat theory potensi kita mangga ada megi di mister kalau dengar, ini yang sempurna dahaya wasra di kuat kawal kerja anda pulang ya. සම්පූර්ණ 10 වසරේ කවර කර ගන්න පුළුවන් වෙයි. හරි ඒක නිසා. එතකොට දැන් 22 ළමයින්ට උපරිම papers ප්‍රමාණයක් කරන්න ඕනේ. papers කරපුවාම තමයි එකක් විෂය කවුරු මතක හිටින්නේ. සහ ඔයාට paper එකකට උත්තර ලියා ගන්න පුළුවන් වෙන හැකියාව ලැබෙන්නේ papers කරොත් විතරයි. ඒත් ඔයාට මම මේ ප්‍රැක්ටිස් එක අරන් දෙන්න සහ ඔයාට ඊට පස්සේ තනියම මොනවද පේපර් එක කරන්න ආසයි දෙන විදිහට මේක කරගෙන යනවා. එතකොට ලොකු කලබලයකින් වේගයකින් මේක කරන්නේ නැහැ. හරි මේකට ඕන කෙනෙක්ට එන්න පුළුවන්. 22 විභාගෙ ලියන ඕන කෙනෙක්ට පන්තිර සහභාගී වෙන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. ඔයාට දැන් අද හම්බෙලා තියෙනවා Zoom link එකක්. ඒ Zoom link එකෙන් ඔයාලා හැමදාම වෙන්න පුළුවන්. මම ඔය Zoom link එකේ හැමදාම group වලට දාන්නේ නැහැ. 2021 දින කට්ටිය ඉන්න ගැටලුවක් නැහැ. මොන හරි ඔයාට මම paper එකක් නිසා සාකච්ඡා කරන්න ඒ උදේ වාසියක් වේ. හරි මම දැන් ඔයාලට දානවා මේ Zoom වේ Telegram link එක පොත. ඔය Telegram group එකට join වෙන්න. දැන් මම Telegram group එකට මම ඕනනම් link එක හැමදාම දාන්නම්. හරි Telegram group එකට මම හැමදාම දාන්නම් ඕක. දිගටම දෙසැම්බර් මාසෙ වෙනකල් මේ පන්තිය කරගෙන යනවා Zoom එකෙත් කරනවා YouTube එකෙත් ලයිව් දෙනවා YouTube එකෙන් ඔයාලා ආපහු පස්සේ හරි එක බලන්න පුළුවන් YouTube එකෙන් එක ආපහු පස්සේ බලන්න පුළුවන්
හරි ප්‍රීසෙම නැකු පොඩට දාන්න කරලා හරි පැද්ද පුතේ රයිට් එතකොට 2022 කට්ටියට පුළුවන් ඔයාගේ යාළුවන්ගත් ඔය ටෙලිග්‍රෑම් channel එකට ඇඩ් කරගෙන ඒගොල්ලන්ට ටික ෂෙයා කරගෙන ටූල් එක ෂෙයා කරගෙන කට්ටියත් එක්කම දෙසැම්බර් මාසේ වෙනකල් class එක free කරගෙන ඉතින් යාට ඔයාලට පුළුවන් ඒකකට යන්න විද්‍යාව මම ඉදත් අනිවාර්යෙන් අරගෙන යනවා හරි right අපි paper එක මම ඔයාලට screen share කරලා දෙන්නම් paper එක එවන්නම් මම දැන් මම paper එක එවන්නම් ඔයාලට හරි අපි මෙන්න මේ ප්‍රශ්න තමයි දැන් අද සාකච්ඡා කරන්න පටන් ගන්න යන්නේ ඒවා මේ ස්ක්‍රීන් ෂොට් එකයි ගන්නකෝ මේ පේපර් එකේදී 10 වසරේ මුල් පාඩම් 6 සම්පූර්ණේ කවර වෙන විදිහට තමයි මේ පේපර් එක හදලා තියෙන්නේ. ඒතර ඔයාට මේ පේපර් එක කරද්දී මම 10 වසරේ මුල් පාඩම් වල තියෙන කොටස් එකින් එක මතක් කරලා තමයි මේක කරන්නේ. හරි? හදන්නේ. පේපර් එක දැන් මම යවුවද? චැට් එකට දාලා තියෙන වඩ බාර පුදේ ෆයිල් එක ඇවිල්ලා තියෙනවා. හරි. ගෲප් වලට දාන්න කිව්වොත් ගෲප් ගොඩක් තියෙනවා ටෙලිග්‍රෑම් channel එකට join වෙන්න. ටෙලිග්‍රෑම් channel link එකක් එවන්න පුතේ. WhatsApp group වලට කොඩ බෝඩ් පෝට් එකේ ඉන්න මාර්ගය. ඔය ටෙලිග්‍රෑම් channel එකට join වෙන්න. ඔගේ දින ඩූප් එක. පළවෙනි ප්‍රශ්නය ස්වභාවිකව පවතින මූලද්‍රව්‍ය 92 අතරින් 25ක් පමණ ජීවදේහ වල අඩංගු වේ. එම මූලද්‍රව්‍ය අතරින් ජීවදේහ නිර්මාණ වීම සඳහා වැඩි වශයෙන් මෙවහල් වී ඇති මූලද්‍රව්‍ය කුමක්ද කියලා අහනවා. උදේ මූලද්‍රව්‍ය ගත්තාම මම කියන්නේ කැන්නේ නැද්ද?
පැහැදිලි මත මං කියන එක. ඇහෙන්නේ? ඇහෙනවා. පැහැදිලිව ඇහෙනවා. හරි ඇහෙන්නේ නැත්නම් පුතේ ඩග්ගාල පොඩ්ඩක් ලෙෆ්ට් කරලා ජොයින් වෙන්න. හරි. මේක කොයිදවත් කරපු පේපර් එකක් නෙවෙයි. හරි. මේක කොයිදවත් කරපු පේපර් එකක් නෙවෙයි. Right. උදේ මිනිසාගේ සජීව නේ පළවෙනි පාඩමේ 10 වසරේ දැන් කතා කරන්නේ මිනිසාගේ දේහ කොටස් නිර්මාණය කරද්දී වැදගත් වෙන මූලද්‍රව්‍ය ටිකක් තියෙනවා. මිනිසාගේ දේහ කොටස් නිර්මාණය කරද්දී වැදගත් වෙන මූලද්‍රව්‍ය ටිකක් තියෙනවා. එතනින් කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් කියන මූලද්‍රව්‍ය ප්‍රධාන වශයෙන් දායක වෙනවා. Right. මේකෙ මුදී ඔක්සිජන් 65ක් විතර තියෙනවා. කාබන් 118ක් විතර තියෙනවා. හයිඩ්‍රජන් 10ක් විතර තියෙනවා. නයිට්‍රජන් 3ක් විතර තියෙනවා. මේගොල්ලෝ. Right. ඊට අමතරව මුදී එතකොට මෙතන මේ මූලද්‍රව්‍ය තමයි අපේ සජීව පදාර්ථය තමයි අපි මේ ජීව දේහේ කොටස් නිර්මාණය කරද්දී වැඩි වශයෙන් දායක වෙන කෙනා. හරිද? වැඩි වශයෙන් දායක වෙන මූලද්‍රව්‍ය හතරක් තියෙනවා මුදේ. මේ හතරට අමතරව තවත් මූලද්‍රව්‍ය විශාල ප්‍රමාණයක් අපේ ජීව දේහේ තියෙනවා. යකඩ, ෆොස්ෆරස්, කැල්සියම් නේ. යකඩ එමෙතන අයන්, ෆොස්ෆරස්, සෝඩියම්, මැග්නීසියම්, කැල්සියම්, පොටෑසියම්, සල්ෆර්, කොපර්, සින්ක් මේ වගේ දේවල් මූලද්‍රව්‍ය. අයඩින් ඉතා විශාල ප්‍රමාණයක් සජීව දේහය තුළ දකින්න හම්බ වෙනවා. ඔය සියල්ල අතරින් උදේ ඔය සියල්ල අතරින් ඔය සියල්ල අතරින් අපේ ජීව දේහය තුළ ස්කන්ධය අනුව වැඩිම ප්‍රතිශතයක් තියෙන මූලද්‍රව්‍ය වෙන්නේ ඔක්සිජන්. හරි ස්කන්ධය අනුව වැඩිම ප්‍රතිශතයක් තියෙන මූලද්‍රව්‍ය වෙන්නේ ඔක්සිජන්. හරිද? ඔක්සිජන්. එහෙනම් උදේ නිර්මාණය සඳහා වැඩිම වශයෙන් ඉවහල් විය යුතු මූලද්‍රව්‍ය වෙන්නේ ඔක්සිජන්. වාට අවශ්‍ය නම් මේ ප්‍රතිශත සටහන් කරගන්න උදේ. මේ තියෙන මූලද්‍රව්‍ය හතර තමයි වැඩිම වශයෙන් අපේ ඇඟේ තියෙන්නේ. මේ මූලද්‍රව්‍ය හතර. ඒ හතර දෙනාගිරුත් වැඩිම තියෙන්නේ ඔක්සිජන්. අවශ්‍ය නම් මේක සටහන් කරන්න ඔයාලා මොන හරි පොලයක් දෙකක් තියෙන එක හොඳයි. මම දෙන තියරි නෝට්ස් වලට අදාළ මොන හරි දෙයක් දුන්නොත් මම ඒවා ලියා ගන්න. ඒ ඔක්කොම පුතේ මේ පේපර් එකත් එක්ක print එකක් දාගෙන නේ. මේකත් එක්ක අමුණලා තියා ගන්න. තියාගෙන වාර විභාග කිට්ටුවෙද්දී ඔයාලට මේව පෙරලා බලුවොත් එහෙම ගොඩාක් දේවල් ආපහු මතක් කරගන්න පුළුවන්. චෙටි කාලයක් ඇතුළත හොඳ සැලසුමකින් විභාගයට සූදානම් වෙන්න. විශේෂයෙන්ම 2022 දෙසැම්බර් ලියන දතුව ඔයා පුතේ හොඳ සැලසුමක් හදාගන්න ඔයාලට හොඳටම කාලය තියෙනවා තව. මේ කාලය ඇතුළත papers ටිකක් කරලා ඒක පිළිවෙලට තියාගෙන ඒ papers නැවත නැවත බලලා නේ හොඳ සැලසුමකින් ඉස්සරහට යන්න ඕනේ. Right. හරි. එහෙනම් අපේ පළවෙනි උත්තරයේ තුන පළවෙනි බහුවරණ උත්තරයේ තුන දෙවෙනි එක ශරීර පදාර්ථය අඩංගු මූලික කාබනික සංයෝගයේ වල ජෛව අණු ලෙස සැලකිය නොහැකි ද්‍රව්‍ය කුමක්ද කියලා අහලා තියෙනවා. උදේ මේ මූලද්‍රව්‍ය වලට අමතරව සජීව පදාර්ථය නිර්මාණය කරද්දී එමෙත් මේ ජීව දේහේ කොටස් මාංශ පේශී අස්ථි සෛල කොටස් මේවා නිර්මාණය කරද්දී වැදගත් වෙන සංයෝග වර්ග දෙකක් තියෙනවා. සංයෝග වර්ග දෙකක් තියෙනවා. එකක් උදේ
Kaapanika sanyoga. Ekak udaye kaapanika sanyoga. Anith eka akaapanika sanyoga. Kaapanika sanyoga kiyanne udaye me kaapan kiyana mooladravya thiyenawa nan api ewata kiyanawa kaapanika sanyoga kiyala. Kaapan kiyana mooladravya naththam udaye api ewata kiyanawa akaapanika sanyoga kiyala. Udaharanayak widiyata jalaya me balan eyage soothra thule kaapan ne akaapanika sanyogaya. ඊට පස්සේ පුතේ ඛනිජ ලවණ. අයිති වෙන්නේ මේ අකාබනික සංයෝගයටදට. අකාබනික සංයෝගයටදට. කාබනික සංයෝග ප්‍රධාන හතරක් අපි මේ පාඩමේදී කතා කරනවා පුතේ. කාබෝහයිඩ්‍රේට් දෙක ප්‍රෝටීන තුන ලිපිඩ හතර නියුක්ලෙයික් අම්ල ඊට අමතරව අපේ මේ සජීව දේහයේ තුල පුතේ විටමින් කියලා සංයෝගයකුත් තියෙනවා විටමින් කියලා සංයෝගයකුත් තියෙනවා එයත් කාබනික සංයෝගයක් තමයි විටමින් කියලා සංයෝගයක් තියෙන පුතේ එයත් කාබනික සංයෝගයක් තමයි හැබැයි අපි ආව මේ මූලික කාබනික සංයෝගات එක්ක උදේ දාලා කතා කරන්නේ නැහැ යා මූලික කාබනික සංයෝග වලට අයත් විදිය ගන්නෙ නැහැ බැල මූලික කාබනික සංයෝග වලට අයත් කියලා අපි කියන්නේ නැහැ පැහැදිලිද ඔය තමයි ළඟ තියෙන වෙනස එතකොට කාබනික සංයෝග වර්ග හතරක් තමයි අපි කතා කරන්නේ කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් ලිපිඩ නියස්තික අම්ල කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් ලිපිඩ නියස්තික අම්ල විටමින් කියන්නේ කාබනික සංයෝගයක් උනාට පුතේ එයා ප්‍රධාන කාබනික සංයෝගයකට උදාලා අපි කතා කරන්නේ නැහැ පැහැදිලිද රයිට් ඔන්න මන් ටියුට් එක ආයවතාවක් කිව්වා ඔය ටෙලිග්‍රෑම් channel එකට පුතේ join වෙන්න ඒතොර ඒකේ ටියුට් එක තියෙනවා පන්තියන වල link එක තියෙනවා ගොඩක් දේවල් එකතු තියෙනවා එතකොට මම මේකේ රෙකෝඩින් එකත් Telegram channel එකටම දානවා හරි මේකේ රෙකෝඩින් එකත් Telegram channel එකටම දානවා ඒතර ඔයාලට ඒකෙන් බලන්න පුළුවන් ඔයා Telegram නැත්නම් Telegram හදාගෙන හරිද Telegram එකක් හදාගන්න WhatsApp එකේම Telegram අතේ දැන් ඔයාලා දන්නවනේ අපිට වඩා ඒතකොට දාලා මට මෙන්න මේකට WhatsApp message එකක් දාන්න මම ඔයාලට Telegram එකේ link එක දෙන්නම් දැන් ඔයාලා Telegram නැත්නම් ඒතර ඔක්කොම Telegram channel එකේ ඉද්දි මට ලේසි ඒතකොට එකපාරක් රෙකෝඩින් එකේ group එකට දාපුවම ලේසි නැත්නම් WhatsApp group channel වලට දාන්න වෙනවනේ හරි පැහැදිලිනේ ඒ Telegram channel එකේ ඔයාලට පුළුවන් scroll කරලා යාළුවෝ chat කරන්න right හරි එතරම් මුදී සජීව පදාර්ථය අඩංගු මූලික කාබනික සංයෝගයේවත් ජෛව අණුලෙස සැලකෙන නොහැක්කේ කුමක්ද කියලා හවොත් උත්තරේ විටමින් වෙන්න ඕනේ මූලිකය කියන්නේ කෙමෙය මේකේ තියෙන කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් නියුක්ලික් අම්ල කියන්නේ මොකද මූලික කට්ටිය නියුක්ලික් අම්ල කියන්නේ යෂ්ටික අම්ල වලටම තමයි මුදී නියුක්ලික් අම්ල කියන්නේ යෂ්ටික අම්ල වලටමයි DNA RNA එතරම් මුදී උත්තරේ මේකේ විටමින් වෙන්න ඕනේ දෙකට උත්තරේ තුන දෙකට උත්තරේ තුන බලන්න පුතේ මෙතනින් යහට ඔයාලට මේ දේවල් මතකයිද කියලා කාබෝහයිඩ්‍රේට් වල තියෙන සංඝටක මූලද්‍රව්‍ය වෙන්නේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් විතරයි ලිපිඩ වල තියෙන්නේ පුතේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් විතරයි ප්‍රෝටීන් වල කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නයිට්‍රජන් තියෙනවා ඇදම් අවස්ථාවලදී සල්ෆර් තියෙනවා නියුක්ලික් අම්ල වල කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නයිට්‍රජන් සහ ෆොස්ෆරස් තියෙනවා අපි ගැවුවොත් විභාගෙදී ෆොස්ෆරස් අන්තර්ගත වෙන කෙනා කවුද කියලා හිතේ මෙයා විතරයි නයිට්‍රජන් අන්තර්ගත වෙන කට්ටිය කිව්වොත් ප්‍රෝටීන් සහ නියුක්ලික් අම්ල ගාව නයිට්‍රජන් තියෙනවා
පලාතුරකින් හෝ සල්ප තියෙනවා නම් තියෙන්න පුළුවන් ප්‍රෝටීන් ගාව විතරයි. පලාතුරකින් හෝ සල්ප තියෙනවා නම් තියෙන්න පුළුවන් ප්‍රෝටීන් ගාව විතරයි. ඊට පස්සේ උදේ මේ හැම මූල හැම කාබනික සංයෝගයකටම පොදු මූලද්‍රව්‍ය ගැවුවොත් මේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් කියන තුන් දෙනා කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් කියන තුන් දෙනා හැම මූලද්‍රව්‍යයක් නැත්තම් උදේ හැම කාබනික සංයෝගයකම තියෙනවා. එතකොට මේ කාබනික සංයෝග හතරටම පොදු මූලද්‍රව්‍ය මොනවද කියලා අහුවොත් පොදු මූලද්‍රව්‍ය මොනවද කියලා අහුවොත් මොකද උත්තරේ? කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන එක. දැන් උදේ නැතිද මම ওই පාඩමට අමතරව වැඩ තව තියෙන කොටස් ටිකක් තමයි මම කරන්නේ. ඒ කියන්නේ පේපර් එකේ තියෙනවට වඩා පේපර් එකේ තියෙන ප්‍රශ්න වලට එහා ගිහින් අරදුදේ මම 11 වෙනි එකක් තමයි පන්ති කරන්න ඉඳාගෙන ඉන්නේ. බලන්න පුළුවන් වෙලා අතරම මමත් ටිකක් දුක් විඳනවා මේ. අන්දර හතරේ ඉඳන් මට අද එක දිගට පන්ති මේ. බලමු. ඉස්සරහට කරන් යන්න. පන්ති හැමදාම තියෙනවා ඊට පස්සේ හැම සෙනසුරාදාම තියෙනවා. ඔයාලට ලින්ක් එකක් ආව හෝ නාවා අද ආපු ලින්ක් එකෙන් එදා හැකියි හැමදාම හැම සෙනසුරාදාවම 9 ඉඳලා 11 වෙනකල් කියන වෙලාවය ඇතුළේ මම මේ පන්ති කරනවා. තුන්වෙනි එක කාබෝහයිඩ්‍රේට් පිළිබඳ නිවැරදි ප්‍රකාශය තෝරන්නලු. රයිට්. මම ඔයාලට කාබෝහයිඩ්‍රේට් ගැන පොඩ්ඩක් මතක් කරන්නම්කෝ. කාබෝහයිඩ්‍රේට් ගත්තාම උදේ කාබෝහයිඩ්‍රේට් කියන්නේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් කියන මූලික මූලද්‍රව්‍ය වලින් හැදිලා තියෙනවා. ඒ වගේ හයිඩ්‍රජන් සහ ඔක්සිජන් අතර අනුපාතය දෙකට එකක් වෙනවා. හයිඩ්‍රජන් සහ ඔක්සිජන් අතර අනුපාතය දෙකට එකක් වෙනවා. හරි. ඊට පස්සේ කාබෝහයිඩ්‍රේට් ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. මොනොසැකරයිඩ්, ඩයිසැකරයිඩ් සහ පොලිසැකරයිඩ් කියලා. මොනොසැකරයිඩ් කියන්නේ පුතේ මේ කාබෝහයිඩ්‍රේට් වල දැනුම් මේකගේ මොනොසැකරයිඩ් වල පොදු අණුක සූත්‍රය වෙන්නේ C6යි H12යි O6යි. ඩයිසැකරයිඩ් වල පොදු අණුක සූත්‍රය වෙන්නේ C12යි H22යි O11යි. මේකේ මේ මොනොසැකරයිඩ් සහ ඩයිසැකරයිඩ් කියන දෙකොල්ලෝ සාමාන්‍යයෙන් ජලයේ දිය වෙනවා. ඒගොල්ලන්ට ඉතා ඉහළ අණුක ස්කන්ධයක් නැහැ. පොඩි අණුක ස්කන්ධයක් තියෙන සංයෝග. හරි. එතකොට පොඩි අණුක ස්කන්ධයක් කියන සංයෝගයෙන් දුතේ ඒගොල්ලෝ ජලයේ තා හොඳින් දිය වෙනවා. හැබැයි පොලිසැකරයිඩ් කියන කට්ටිය ඒ කියන්නේ මේ කාබෝහයිඩ්‍රේට් වල පවතින අණුක ස්කන්ධය වැඩි බහුව අවයවක විශේෂය. ඒගොල්ලෝ ගත්තාම දුතේ ඒගොල්ලෝ ජල ද්‍රාවී වෙන්නේ නැහැ. ඒ කියන්නේ සියලු කාබෝහයිඩ්‍රේට් ජල ද්‍රාවී කිව්වොත් කොහෙන්ද තරගදී ඒක වැරදි. ජල ද්‍රාවී වෙන්නේ මොනොසැකරයිඩ් සහ ඩයිසැකරයිඩ් වගේ සරල කාබෝහයිඩ්‍රේට් ආකාරය විතරයි. පොලිසැකරයිඩ් කොටසයි දි වෙන සංකීර්ණ කාබෝහයිඩ්‍රේට් පුතේ ජල ද්‍රාවී වෙන්නේ නැහැ. පැහැදිලිද? එතකොට ඔතනින් මොනොසැකරයිඩ් වර්ග තුනක් අපි කතා කරනවා ග්ලූකෝස්, ෆෘක්ටෝස් සහ ගැලැක්ටෝස් කියලා. ඩයිසැකරයිඩ් වර්ග තුනක් කතා කරනවා මෝල්ටෝස්, සුක්‍රෝස් සහ ලැක්ටෝස් කියලා. ඊට පස්සේ ග්ලයිකෝජන්, පිස්ටේස් සහ සෙලියුලෝස් කියලා. පොලිසැකරයිඩ් තුනකුත් පුතේ මේ පාඩමේදී අපි කතා කරනවා කාබෝහයිඩ්‍රේට් යටතේ. ඊට පස්සේ පිස්ටේ හඳුනා ගැනීම පරීක්ෂණයක් කතා කරනවා. ඩයිසැකරයිඩ් හඳුනා ගැනීම පරීක්ෂණයක් කතා කරනවා. ග්ලූකෝස් හඳුනා ගැනීම එහෙමත් මොනොසැකරයිඩ් හඳුනා ගැනීම පරීක්ෂණයකුත් මේ පාඩමේදී කරනවා. වැදන්නේ කාබෝහයිඩ්‍රේට් යටතේ. එතකොට මේ කියන්නේ මා ඒ ප්‍රධාන මූලද්‍රව්‍ය සංයුතිය කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් ලු. හරි. හරි. කාබෝහයිඩ්‍රේට් වල මූලික සංයුතිය උදේ කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් ලු. හරි.
හයිඩ්‍රජන් සහ ඔක්සිජන් සංයෝජනය වන්නේ දෙකට එක අනුපාතයලු හරි සියලුම කාබෝහයිඩ්‍රේට් ජල ද්‍රාවි සංයෝග කිව්වොත් වැරදි වැරදි පෘථිවිය මත වඩා සුලභ කාබනික සංයෝගයේ කාබෝහයිඩ්‍රේට් කිව්වොත් හරි ඒකට හේතුව මොනෝසැකරයිඩයක් වෙන ග්ලූකෝස් තමයි ශාකවල ප්‍රභාසංශ්ලේෂණයේ ප්‍රධාන ඵලය වෙන්නේ එකක් මොනෝසැකරයිඩනේ මොනෝසැකරයිඩයක් වෙන ග්ලූකෝස් තමයි ශාකවල ප්‍රභාසංශ්ලේෂණයේ ප්‍රධාන ඵලය වෙන්නේ එතකොට ශාකවල ප්‍රභාසංශ්ලේෂණය වෙද්දී හැමදැනකම ග්ලූකෝස් හැදෙනවා ඒතර බහුලතම සුලභතම කාබනික සංයෝගය කාබෝහයිඩ්‍රේට් තමයි ඊට අමතරව මේ ශාකවල ශාක සෛල බිත්තිය නිර්මාණය වෙලා තියෙන සෙලියුලෝස් කියන පොලිසැකරයිඩ් එකෙන් එතකොට මේ පරිසරය තුල බොහෝ තැන්වලදී තව පහසුවෙන්ම හඳුනා ගන්න හම්බෙන එක තමයි සෙලියුලෝස් කියලා කියන්නේ පොලිසැකරයිඩයක් විදියට ශාක සෛල බිත්තියේ එතකොට ඔය විදියට ගත්තාම පෘථිවිය මත බහුලතම පෘථිවිය මත සුලභතම කාබනික සංයෝග ආකාරය වෙන්නේ කාබෝහයිඩ්‍රේට් තමයි ඒකත් හරි වැරදි ප්‍රකාශය අහන්න පුතේ තුනට උත්තරේ තුන තුනට උත්තරේ තුන පැහැදිලිද මේ උත්තරේ ගත්ත විදිය සහ ඔයාලට මම දෙන පැහැදිලි කිරීම හොඳයිද නැද්ද පැහැදිලි කිරීම නැද්ද හරි right ඊගාව එක ඉන්න බේබර් එක ගන්න බේබර් එක උදේ මේ ටෙලිග්‍රෑම් channel එකේ දොයිනවා නම් ටෙලිග්‍රෑම් channel එකේ දිනවා ඕකේ දින එක පොඩි ටෙලිග්‍රෑම් channel එකේ දිනවා මම මේ ඕකේ දොයිනවා ඕකේ දිනවා නැත්නම් ඉන්නවා වලට යනවා මොනෝසැකරයිඩ් ග්ලූකෝස් ෆෘක්ටෝස් සහ ගැලැක්ටෝස් උත්තරේ දෙක ග්ලූකෝස් ෆෘක්ටෝස් සහ ගැලැක්ටෝස් උත්තරේ දෙක පුතේ උත්තරයන්ට දෙක හතරට ඒක ලොකුට විස්තර කරන්න දෙයක් නැහැනේ ග්ලූකෝස් ෆෘක්ටෝස් සහ ගැලැක්ටෝස් ඔතන තියෙන ලැක්ටෝස් සුක්‍රෝස් මෝල්ටෝස් කියන කට්ටිය ඩයිසැකරයිඩ් ඔන්න පැත්තක ලියාගන්න සුක්‍රෝස් ලැක්ටෝස් මෝල්ටෝස් කියන කට්ටිය ඩයිසැකරයිඩ් ඩයිසැකරයිඩ් එන පුතේ හතරට උත්තරේ දෙක හතරට උත්තරේ දෙක පහ පහට යන්න අපි මේ දක්වද්දී ව්‍යුහය මගේ නිරූපණය වන්නේ බලන්න උදේ ව්‍යුහයක් පෙන්නලා තියෙනවා ව්‍යුහයක් පෙන්නලා තියෙනවා එතකොට මේ මං කාබෝහයිඩ්‍රේට් ගැන ඔයාලට යම් මතක් කිරීමක් කරේ උදේ මේ කාබෝහයිඩ්‍රේට් පිළිබඳ සම්පූර්ණ දේවල් නෙමෙයි ඉස්සරහා හම්බෙන ප්‍රශ්න වලදී ඒවට අදාළ කිරි කොටස් මම ඔයාලට නැවත නැවත මතක් කරනවා එතකොට ඒක බහුවර්ණ ප්‍රශ්න වලදී වෙන්න පුළුවන් රචනා ප්‍රශ්න වලදී වෙන්න පුළුවන් ව්‍යුහගත රචනා ප්‍රශ්න වලදී වෙන්න පුළුවන් එයා දාන දැන් වලට ඕන කරන තියරි කොටස් ටික කියලා දෙනවා right
තව දිනවන මේ වගේ මම හඳුනාගෙන මේ පරීක්ෂණයම දුබයි අවස්ථාන් වලදී මගේ පරීක්ෂණ ඔයාලට කියලා දෙනවා. Ari, udah, beda dino, oh dino dino macam udah dino ar pan dia, jadi dino mah hidrogen ekinek, ini beda dino, ini ekinek, kau tuh udah me, kau tuh. Abi meyada kiyana ma carboxyl kaandaya kiyala carboxyl kaandaya carboxyl kaandaya kiyana meyada pute amine kaandaya kiyana ma meyada alkyl kaandaya kiyala kiyanawa me ævilla amino amlayak me ævilla amino amlayak ude den meke bala ganna meke ude carbon, hydrogen, oxygen, nitrogen, anivari, you know. Itu kuda amino amla kata hama, ahan kude, amino amla ke, me amine kaande ai, hydrogen kaande ai, carboxyl kaande ai, anivari mati yenu ma. Itu kuda eka amino amla ya, tawat amino amla ki menas peni mende me kaande menas puna hama, me dan ar kiyana kena hydrogen mende puluang, CH3 ka mende puluang, OH kaandayak wenna puluwan mona hari ekak wenawa. Hari ne? Etakota e R kaandaya wenas weddi thamai me amino amla kiyana kattiya wenas wenne. Etakota ek amino amlayak thawath amino amlayakin wenas wenne me kiyana R kaandaya mata ema naththam alkyl kaandaya mata. Pædenida? Etara ude metanta hydrogen aapuwa meya thamai saralathama al amino amlaya api yata kiyenawa glycine kiyala metata hydrogen awoth etara puthe waradila hari naththan ahamben hari meke salpha dibunoth tiyenna puluwan wenne menne me r kaandayata sambandha vela mokada me thundena wenas wenna onama amino amlayeka meya innawa meya innawa meya innawa etara meya thamai wenas wenna puluwan kena hari enan amino amlayeka salpha tiyenawa kiyala kiwoth e salpha tiyenna puluwan wenne මෙන්න මේ ආර් කාණ්ඩයට සම්බන්ධ වෙලාමයි වෙන විදිහක් නැහැ. පැහැදිලිද මම මේ කියන එක? ඇල්කිල් කාණ්ඩය. හදුවද? Right. Itu kan pahata uttare ekamaya amino amlaya. Amino amla pude pradhana aakara dekak tiyenawa. Kohomada? Ekak thamai athyavashya amino amla. Athyavashya amino amla. Iga eka athyavashya novana amino amla. අත්‍යවශ්‍ය අමිනෝ අම්ල සහ අත්‍යවශ්‍ය නොවන අමිනෝ අම්ල අත්‍යවශ්‍ය අමිනෝ අම්ල කියන්නේ පුතේ මිනිසාගේ දේහය තුළ ශ්‍රාවය වීමක් සිදු නොවන නිබද වීමක් සිදු නොවන මිනිසාගේ දේහය තුළ නිබද වීමක් සිදු නොවන අනිවාර්යයෙන්ම බාහිරින් ලබා දෙන යුතු අමිනෝ අම්ල අනිවාර්යයෙන්ම බාහිරින් ලබා දෙන යුතු අමිනෝ අම්ල වලට අපි කියනවා අත්‍යවශ්‍ය අමිනෝ අම්ල කියලා ඒ වගේ ආහාර විදියට
ඖෂධයක් විදිහට බීම වර්ගයක් විදිහට හරි අපේ දේහයෙන් ලබා ගත යුතුයි බාහිරින් අත්‍යවශ්‍ය අමිනෝ ආම්ල ඊට පස්සේ අත්‍යවශ්‍ය නොවන අමිනෝ ආම්ල එවගුදේ මිනිසාගේ දේහය තුල ශ්‍රාවය වෙනවා මිනිසාගේ දේහය තුල නිපද වෙනවා ඒ නිසා අනිවාර්යයෙන්ම බාහිරින් ලබා ගත යුතු එක නෙවෙයි ඒක අත්‍යවශ්‍ය නොවන අමිනෝ ආම්ල කියලා අමිනෝ ආම්ල ප්‍රධාන කාණ්ඩ දෙකයි අත්‍යවශ්‍ය අමිනෝ ආම්ල සහ අත්‍යවශ්‍ය නොවන අමිනෝ ආම්ල කියලා වැදගත් උදේ right මම ඔය පාඩමේ දැන් මේ ප්‍රශ්න වලට අමතරව තියෙන කොටස් ටික මතක් කරේ right බලමුද පහ දේවා අතරින් සත්ව දේහවල පමණක් අඩංගු ප්‍රෝටීනමය නොවන ද්‍රව්‍ය කුමක්ද කියලා අහලා තියෙනවා ප්‍රෝටීනමය නොවන ද්‍රව්‍ය මොකක්ද කියලා අහලා තියෙනවා Amylase enzyme yak eka protein insulin kiyanne hormone yak hari ඊට පස්සේ මුදෙ hemoglobin kiyanne protein yak protein novana සත්ව දේහවල විතරක් අඩංගු වෙන glycogen glycogen මුදෙ glycogen හරි උත්තරේ 6ට 4 ග්ලයිකෝජන් ග්ලයිකෝජන් කියන්නේ සත්ව දේහවලදී වැඩිපුර තියෙන ග්ලූකෝස් එකිනෙකට සම්බන්ධ කරලා ග්ලයිකෝජන් බවට පත් වෙනවා. එතකොට සතුන්ගේ දේහය තුල සංචිත කරලා තියෙන ආහාරයක් විදිහට නැත්නම් කාබනික සංයෝගයක් විදිහට අපිට ග්ලයිකෝජන් හඳුන්වන්න පුළුවන්. ඒවත් උදේ සත්ව දේහවල විතරයි තියෙන්නේ. ශාක දේහය තුල ග්ලයිකෝජන් දකින්න හම්බෙන්නේ නැහැ. හරි. එයා කාබෝහයිඩ්‍රේට් එකක් එවනම් පොලිසැකරයිඩ් එකක් ග්ලයිකෝජන් සත්ව දේහය තුල පමණයි දකින්න හම්බෙන්නේ. එයා ප්‍රෝටීන් එකක් නෙවෙයි. උත්තරේ 6ට 4. 6ට උත්තරේ 4. හතර අරුදේ මම ඉල්ලෙන් බයි ප්‍රදන්න හතර දරන බලන්න යම් ආහාරමය ද්‍රාවණය සඳහා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩි පරිමාවක් මිශ්‍රකට කොබ සල්ෆේට් බිඳු කිහිපයක් දැමුව විට ද්‍රාවණය දම් පෑන හැරුණි. එම ආහාරමය ද්‍රව්‍ය මොකද්ද කියලා අහලා තියෙනවා. උදේ මේ මොකද්ද කරලා තියෙන පරීක්ෂාව ප්‍රතිකාරණ දිහා බලද්දි ඔයාලට මොකද්ද මේ පරීක්ෂාව කියලා කියන්න පුළුවන්ද මොකද්ද මේ නේ වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ කොපර් සල්ෆේට් බිඳු කිහිපයක් දාන්නේ පුතේ මේ පරීක්ෂණය බයුරේට් පරීක්ෂාව අරේ බයුරේට් පරීක්ෂාව කරන්නේ උදේ ප්‍රෝටීන හඳුනා ගැනීම සඳහා බයුරේට් පරීක්ෂාව කරන්නේ ප්‍රෝටීන හඳුනා ගැනීම සඳහා එතන පුතේ ඔතන තියෙන ආහාර වලින් නේද නිල් දම් පාටක් ලැබිලා තියෙනවනේ ඒ කියන්නේ මේකේ ප්‍රෝටීන් තියෙනවා සීනි කියන්නේ කාබෝහයිඩ්‍රේට් ආකාරයක් ක්‍රොස්ෆොස්ෆොටයිඩ්‍රෝන එක ඩයිසැකරයිඩ් වගේ එකක් සීනි බිත්තර සුදු මදියේ තියෙන පුතේ ප්‍රෝටීන් එකක් ඇල්බියුමින් ඒක තමයි උත්තරේ
විතර සුදුමාදේ තියෙන ප්‍රෝටීන් එකක් ඒක කවුද කියලා බලුවොත් එහෙම ඇල්බියුමින් ඇල්බියුමින් ඊට පස්සේ උදේ පොල් තෙල් වල තියෙන ලිපිඩ තිරුණු පිට දුර නැවත අන්තර්ගත වෙන්නේ කාබෝහයිඩ්‍රේට් පොල් තෙල් තුල අඩංගු වෙන ලිපිඩ තිරුණු පිට වල නැවත අන්තර්ගත වෙන්නේ උදේ කාබෝහයිඩ්‍රේට් සම්පිෂ්ඨය න්‍යූක්ලෙයික් අම්ල පිළිබඳව සාවද්‍ය ප්‍රකාශය තෝරන්නලු න්‍යූක්ලෙයික් අම්ල පිළිබඳ සාවද්‍ය ප්‍රකාශය තෝරන්නලු මොකක්ද ජීවීන්ගේ ප්‍රවේගක තොරතුරු ගබඩාවක් සඳහා දැවල් තියනවලු න්‍යූක්ලෙයික් අම්ල කියන්නේ මුදේ DNA හෝ RNA. එතකොට එයා හැදිලා තියෙන විදිය පොඩ්ඩක් බලමු අපි. බලන්න මතකයිද කියලා ඔයාලට? එයා හැදිලා තියෙන කොහොමද බලමු අපි. න්‍යූක්ලෙයික් අම්ල වල දැනුම් මේකරගේ මුදේ න්‍යූක්ලියෝටයිඩය. න්‍යූක්ලියෝටයිඩය නේ. න්‍යූක්ලෙයික් අම්ල වල දැනුම් මේකරගේ න්‍යූක්ලියෝටයිඩය. න්‍යූක්ලියෝටයිඩය එකේ තියෙන ප්‍රධාන කොටස් තුනක්. එකක් පෙන්ටෝස් සීනි කාණ්ඩය නයිට්‍රජනීය භෂ්ම කාණ්ඩය ෆොස්ෆේට් කාණ්ඩය හරි පෙන්ටෝස් සීනි කාණ්ඩය නයිට්‍රජනීය භෂ්ම කාණ්ඩය ෆොස්ෆේට් කාණ්ඩය 1 2 3 1 කියන්නේ පෙන්ටෝස් සීල් වලට මේවා අවශ්‍ය නම් ලියා ගන්න පුළුවන් එක කියන්නේ පෙන්ටෝසීනි දෙක නයිට්‍රජනීය භෂ්ම තුන බුදේ ෆොස්ෆේට් කාණ්ඩය වෙදින න්‍යූක්ලියෝටයිඩ් එක මුදේ තනුම් මේකකය හරි වෙදින න්‍යූක්ලියෝටයිඩ් එක තනුම් මේකකය රයිට් එතකොට මේකෙත් මුදේ මේ ෆොස්ෆේට් කාණ්ඩයයි පෙන්ටෝසීන් කාණ්ඩයයි අනිවාර්යෙන් තියෙන කට්ටිය මේ නයිට්‍රජනීය භෂ්ම වෙනස් වෙනවා නයිට්‍රජනීය භෂ්ම කාණ්ඩ පහක් තියෙනවා ඇඩිනින් නයිට්‍රජනි භෂ්ම කාණ්ඩ පහක් තියෙනවා. තයමීන් ගුවැනින් සයිටෝසීන් සහ යුරසීල්. එකෙන් DNA වල යුරසීල් නැහැ. හතරයි තියෙන්නේ. එතකොට ෆොස්ෆේට් කියන්නේ මුදේ මේ අයන කාණ්ඩයක් ෆොස්ෆේට් වල සූත්‍රය මෙහෙම හරි එතකොට එක න්‍යූක්ලියෝටයිඩ් එකක් තවත් න්‍යූක්ලියෝටයිඩ් එකකින් වෙනස් වෙන මේ නයිට්‍රජනි භෂ්ම කාණ්ඩයේ මත ෆොස්ෆේට් කාණ්ඩයයි පෙන්ටෝසීන් කාණ්ඩයයි හැමෝගාම තියෙනවා. හැබැයි මෙතනට බැඳෙන නයිට්‍රජන් භෂ්ම කාණ්ඩය මේ පහෙන් එකක් වෙන්න පුළුවන්. කොහොමද DNA හැදෙන එකක් නම් එතන යුරසීල් නැහැ. RNA හැදෙන එකක් නම් එතන තයිමීන් නැහැ. හැබැයි ඇඩිනීන්, ගුවැනීන්, සයිටෝසීන් DNA වලත් තියෙනවා. RNA වලත් තියෙනවා. බලගෙන අහන්න පුළුවන් ප්‍රශ්න. ඒ DNA සහ RNA දෙක තුනම අන්තර්ගත වෙන නයිට්‍රජන් භෂ්ම මොනවද කියලා අහන්න පුළුවන්. පැහැදිලිද? දැන් මේකගේ හරි. හරි. මේ දින උදේ
nuclei kamla jiwin ge prevene ge torotoru gabada kirim sadaha wedagath ve hari dna saha rna urutulu tamai ape prevene ge torotoru gabada vela tiyenne deka ehi carbon hydrogen oxygen nitrogen menma phosphorus da adangu ve hari ehi danum meka kiyawana nucleotide tula nitrogen iya basmayak pentose tiyene protein yana sangada gadan genawalu hari nucleotide tula nitrogen iya basmayak pentose nisa protein yana sangada antargata wenawalu weradi protein nemei tiyene ඊගවට අපි ගහනවා නියුක්ලියික් අම්ල රේඛීය බහුවයවක වේ ඔව් රේඛීය බහුවයවක තමයි එනම් උදේ උත්තරයේ සාවද්ද ප්‍රකාශය 8.3 DNA වල යුරසීල් නැහැ ඇඩිනිනුයි තයිමිනුයි ගුවැනිනුයි සයිටොසිනුයි තමයි තියෙන්නේ මුදේ DNA වල DNA වල යුරසීල් නැහැ මම කරන පේපර් එක මම දැන් ගෲප් එකේ ඒවලා තියෙන එක ටෙලිග්‍රෑම් channel එකට මේ අලුත් 11 වසර ළමයින්ට කරන්න අලුත් 11ට කරන්න මේක Bahwa ya waktu kota suara tahu mahun nyanyi bude mang ega nih bisa keren dikit nih. Hari bahwa ya waktu kita kota suara waktu tekun alamnya tahu mahun nyanyi. Ega mang ega bisa keren dikit nih. Bahwa ya waktu kita lagi nyanyi bude dan gue aja tahu gue. Mesin nih monosa kera ide kita tahu. Mega itu loh monosa kera ide deka sama tuh nama mega lagi nama beda isa kera ide kita lah. Monosa kera ide koda pendu nama. Apa yang kita nyanyi polisi kera ide kita lah. Dormi kamu jadi anu godak sambat guna hamdama ya pikir nih bahu awyawa tuh kira itu orang yang kita katakan karbon itu sama gua ada hati orang bahu awyawa tuh damai mungkin karbohidratnya jadi manusia kerai deh boleh amain doang lo boleh proteinnya deh lo meja amlo saat ini sama lo boleh lipidnya deh lo nukleotide boleh nukleik kamu deh lo itu orang මේ නියුක්ලියොටයිඩ් ගණනාවක් උදේ රේඛීයව එක දිගට රේඛීයව පිහිටීමෙන් හැදිච්ච ව්‍යුහයක් තමයි අපි කියන්නේ DNA සහ RNA කියලා. ඒ DNA සහ RNA වල ඔය කියන ව්‍යුහය ඉදිරිපත් කරේ වොට්සන් සහ ක්‍රික් කියන විද්‍යාඥයෝ දෙදෙනා. ඒ නිසා ඒ ආකෘතියට වොට්සන් සහ ක්‍රික් ආකෘතිය කියලා කියනවා. එහෙනම් බහුවයවක කියන්නේ ඕනම జాතියකක් මම වට පටකිය විස්තර කරලා මම කියලා දෙන්නම් බහුවයවක තාම දෙරුන්නේ නැහැ නේද අද බුදේ නමය ස්නායු ආවේග සංපේෂණයෙන් වැඩගත් වෙන්නේ කවුද කියලා අහලා තියෙනවා නමය ස්නායු ආවේග සංපේෂණයෙන් වැඩගත් වෙන්නේ කවුද කියලා අහලා තියෙනවා කවුද නායෝ ආවේග සම්ප්‍රේෂණයට ස්නායු ආවේග සම්ප්‍රේෂණයට කවුද මුදේ පොදාන උත්තර සෝඩියම් සහ පොටෑසියම් මෙතන මොදේ සෝඩියම් ධනායනයි
potasium dana ayana. Karena tapi mulut rau bide ka. Snayu aveg sampreshane yedi. Snayu aveg sampreshane yedi katte na. Cortisol kali putih lipidnya hormon ya. Magnesium putih, magnesium snayu aveg sampreshane yata ayaka wenna ekkenek nevey. Hari? Pahadi? Magnesium snayu aveg sampreshane yata ayaka wenna ekkenek nevey. Okay putih calcium, calcium thiyena uttara walata. Calcium thiyenne. Calcium gaththama calcium snayu sahile wala mana kriyaakaarithwayata snayu aavega sampreshane yedi neme snayu sahile wala mana kriyaakaarithwaya dekat wenawa de uttara gawa liya ganna ko potassium neme dan meke uttara wenne eken namen uttara ekkada inne namen uttara ekkada inne ඊට පස්සේ මුදේ මැග්නීසියම් වල තියෙන විශේෂත්වය මැග්නීසියම් වල තියෙන දෙයක්මක් කියන ලියා ගන්නකෝ හරි එයා මුදේ මේ කංකාල පේශි වල පවතින ස්නායු ක්‍රියාකාරීත්වය වැඩගත් වෙන එකනේ මැග්නීසියම් හරි පේශි වල ස්නායු ක්‍රියාකාරීත්වයට Besi bala tiyana snayu kriyaakaarithwayata. Wedagath wenawa magnesium. Magnesium wedagath wenawa puthe besi bala pawathina snayu kriyaakaarithwayata. Ita passe calcium wedagath wenawa snayu sahile wala mana kriyaakaarithwayata. Ita passe phosphorus puthe meke tiyenawane. Calcium saha phosphorus idin visheshayenma dat saha asthi nirmanayata thamai wedagath wenne. Calcium saha phosphorus visheshayenma wedagath wenne budi dat saha asthi wala kriyaakaarithwayata. Hari. Dahwiniya ka. Dahwiniya ka. Oke, dahwiniya ka. Hari, wadahani. Patra narati. නාරටි ප්‍රදේශවල හරිතක්ෂය ඇතිවීමේ උනතා ලක්ෂණ සඳහා ඍජු බලපෑමක් කරන්න කවුද කියලා අහලා තියෙනවා මේ හරිතක්ෂය කියලා කියන්නේ මුදේ මේ පත්‍රවල තියෙන හරිත අප්‍රද නැති වෙලා යක් කහපැහැයකට මේ පත්‍ර හැරෙන එකට අපි කියනවා හරිතක්ෂය කියලා පරිණත පත්‍රවල හරිතක්ෂය ඇති කරද්දී නයිට්‍රජන් වැදගත් වෙනවා ඒ සඳහා
Marina the Patravala Lapati Patravala Haritakshya Tikaran Pute Yaka Dematang Iron Lapati Patravala Haritakshya Tikaran Iron May Patra Narati Pedestal Haritakshya Tikaran Pute Sulfur Uttare Deka the Hider Deka Uttare Sulfur Salver. It was within the makeup of the Havil Pasti Palanutan in Phosphorus, Shark of Walter, and Phosphorus Satunta Vedagatin Bude, Datsa Asti Hadander. Are Datsa Asti Hadander? Are the day? It was a Phosphorus, Shark of the Vedagatin Bude, Shark of the Mula Patati Hadander. Shark of the Mula Patati Hadander. Are charcoal a mula pathia than ever they are thin with it? What is the delegate paper in the Yama? Phosphorus put a charcoal to the earth in charcoal a mula pathia than the Mulbola Sangar the name in the phosphorus for it. Calcium charcoal and a mula the calcium in the Balabam. Charcoal. What? Patre Abigail with the Agras there. Minimi Agras there. Minimi Edigan. Agras there. Miana Dubur Badena. Calcium Munadawe. Patra Agras there. Miana. Calcium Munadawe. It was with a sinkuna hammer. Sinkuna Daya Tirana Patra Vala. Anavasha with the head of Ganakamima Cathedral than it. Sinkuna Patra Vala. Then in the Anavashi with the Ganakama Kirmani Vino. What the migrant in the Padre Ekolaha. I think we'll be very good. Kolha balan mungkin kan utter Kolha balan mungkin kan again. Vitamin Unatawe and Edwin is curvy, osteoporosis, Ratri Andatawe, Raktahinatawe. Yana Roga at the way. Woman a vitamin one of you may have the rocks and I hate to be there. Never at the Anupilana Bude. Never at the Anupilana. Never at the Anupilana. Mother Rutre. What did one? Someone is curving and good day. Viduruma Sashi the Vedian Rogitatia. Viduruma Sashi the Vedian Rogitatia. Right? Viduruma Sashi the Vedian Rogitatia. Is curving and is a Palapani good day, vitamin C. Edward, why I ache than I'm Indian. Vitamin C Balaban, Vidurma Sadaha. Ega the Angitian Munavatone. Ega the Angitan Munavatone. Vitamin C Yelabu, Munata, the Nakamego, the Rapid.
බහුවර්ණ කරද්දී උන් නොවැගේ chance හම්බ වෙනවා. බහුවර්ණ කරද්දී ඔබගේ chance හම්බ වෙනවා. හැදෙද? හැදෙද? මං කියන්නේ පැහැදිලිද? අනිත් ඒවා දැන් ඔයා නොදැන හිටියත් නේද? ඉලිවලක් අවශ්‍ය වෙන්නේ නැහැ ඒකට. ඉලිවලක් අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට මම ඒක විස්තර කරන්නම්. එකක් උදේ විටමින් A ගත්තාම ඔයාගේ ඔළුවේ තියාගන්න එක හොඳයි. එයා පෙනීම සඳහා වැදගත් වෙන මූලද්‍රව්‍යයක් කියන එක. නැත්තම් sorry විටමින් A කියන එක. පෙනීම සඳහා වැදගත් වෙන විටමිනයක් කියන එක මත තියාගන්න එක හොඳයි. විටමින් A, විටමින් D පුදේ දත් සහ අස්ථි නිර්මාණය කරන්න වැදගත් වෙනවා. හරි. ඊට පස්සේ විටමින් D, ඊට පස්සේ විටමින් B ප්‍රධාන වශයෙන්ම රක්තහීනතාවයට, ප්‍රධාන වශයෙන්ම රක්තහීනතාවයට. එතකොට විටමින් C මේ දත් සහ sorry විදුරුමස් ආශ්‍රිතව ඇතිවන රෝග තත්ත්වයන්ට බලපාන්නේ විටමින් C කියන එක දැනගත්තා නම් 11ට එක ගහන්න තිබුණා බොහොම පහසු වෙයි. කොලාට එක ගහන්න දුව ගොම් පාසු වෙන විටමින් වර්ග දෙකක් තියෙනවා මොනවද විටමින් වර්ග දෙකක් තියෙනවා මුදේ එකක් ජල ද්‍රාවී විටමින් අනිත් එක මේද ද්‍රාවී විටමින් එකක් ජල ද්‍රාවී විටමින් අනිත් එක මේද ද්‍රාවී විටමින් ජල ද්‍රාවී විටමින් වර්ග දෙකක් තියෙනවා ජලද්‍රාවී විටමින් වර්ග දෙකක් තියෙනවා මොනවද විටමින් B සහ විටමින් C ජලද්‍රාවී හරි විටමින් A D E සහ K කියන කට්ටිය මුදේ මේ කඩේ වගේ හැදෙනවද මේ කඩේ වගේ මේවා මුදේ මේදද්‍රාවී මේවා මේදද්‍රාවී මේවා ජලද්‍රාවී ජලද්‍රාවී කොන්සිදා මම මේ 8 වෙනි පන්තිය කරන්නේ අද දවසට. හරිද? 8 වෙනි පන්තිය මම මේ කරන්නේ අද දවසට. හරි. ඔය ප්‍රශ්න ටික ඔක්කොම මම එතනට ගාන කරේ උදේ පළවෙනි පාඩමෙන් අහලා තියෙන්නේ. හරි. මේ 11 වෙනි ප්‍රශ්නයට වෙනකල් ප්‍රශ්න ටික ඔක්කොම අහලා තියෙන්නේ පළවෙනි පාඩමේ. ඒකෝ මම මේ පළවෙනි පාඩම තමයි වාඩි මේ මතක් කරගෙන ඒකේ තියෙන කොටස් ටික කතා කරගෙන ආවේ. ඒකෝ තමයි මේකේ අහුවෙච්ච නැති කොටස් තියෙනවානේ. පරීක්ෂණ ටික අපිට තාම අහුුන්නේ නැහැ. විටමින් කංජ ලවන්න ටික ගොඩක් දුරට අහුුණා. නේ පරීක්ෂණ ටික අහුුන්නේ නැහැ. ලිපිඩ ගැන ලොකුට අහුුන්නේ නැහැ අපිට. කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් ටික කවුනා නියුක්ලික් කවුනාත් අහුුණා. ඔය විදිහට පේපරේ පුදා දැන් ඉස්සරහට යද්දී අපිට මේ තියෙන කොටස් මේක අහු වෙනවා. දැන් 12 දින ප්‍රශ්න දාලා තියෙන සරල රේඛා චලිතයේ පාඩමේ. ඒතර මම අද ජුට්ටක් වෙදින් අතර කරන එක තමයි හැදුවේ. ඒතර මහන්සි මට අද අර පන්ති දෙකක් තුනක් අමතරව දාලා කරා. ඒකට එක දැන් කී සතියෙත් මේ වැඩේ පටන් ගන්න බැරි වෙච්ච නිසා තමයි මම අද මේක පටන් ගත්තේ. හරි? ඒතර මුදේ ලබන දින සුරාදා. අනිවාර්යයෙන්ම මම 9 වෙනිදා මම 11 වෙනිදා පන්තිය කරනවා. සහ මේ ඔයාගේ ප්‍රතිඵලය හදන්න රිසල්ට් එක හදා ගන්න උන අනිවාර්යෙන් මේක ගන්න. එතකොට ලබන සතියේ මම ඔයාලට විස්තර කරනවා සරල රේඛා චලිතයේ කොටස් සහ ඒකේ තියෙන ප්‍රස්තාර කොටස් ඒවට උත්තර ගන්න කොහොමද කියලා මම ඔයාලට විස්තර කරලා කියලා දෙදී ඉතුරු බහුවාරණේ ඉස්සරහට කරගෙන යනවා. දැන් මේ අද කරපු වැඩේ මොකද හිතන්නේ? වර්ණේ ටිකක් මතක් වෙනවනේ. මෙහෙම කරන් ගියොත් ඔයාලට 10 වසරේ සිලබස් එක සැරින් සැරේ මතක් වෙයි. ඒතොර ඒක අමතක වෙන්නේ නැති වෙයි විභාග වලට.
හරි එතකොට කොහොමද විභාගෙට ඒක පොඩි චාන්ස් එකක් වෙයි හරි වැදගත් අපි මේ මාසේ තියරි ක්ලාස් එකේ තරංග පාඩම් පටන් ගන්න තියෙනවා අලුත් එකලාට නම් හරි පස්සේ කතා කරමු තියරි ක්ලාස් එක කියන්නේ නේ එතන දැන් මේකෙදි ගොඩක් දැන් මතක් වෙනවනේ ඔය විදිහට පුතේ ඔයාලට දැන් 10 වසර සිලබස් එකේ පාඩම් 20ම දැන් දැන් නේද 13 වෙනි පාඩම 12 වෙනි පාඩම ඒවත් මතක් වෙනවා ඉස්සරහට එතකොට දැන් ඔයාලා ඔබ තනියෙන් බලන්න හිටියොත් බැලෙන්නේ නැහනේ ඒ නිසා දැන් සෙනසුරාදා මේ වෙලාව වෙන් කරලා තියාගන්න හැමදාම ඉන්න එතකොට මම ඔයාලට ඒ ටික මතක් කරලා දෙන්න සැරින් සැරේ එතකොට ඔයාලට වාර විභාග වලදී ඔය කොටස් පහසුවෙන් උත්තර ලියන්න පුළුවන් වෙයි මොකද සැරින් සැරේ මතක් වෙද්දී මතකේ රැඳෙන හින්දා මම මේකේ රෙකෝඩින් එක Telegram channel එකට දාන්නම් YouTube රෙකෝඩින් එකට දාන්නම් ඔය එකත් ආයවතාවක් ඕන නම් බලන්න මම අද විතරයි මේ කලින් අතර කරන්නේ ලබන සතිය අපි 11 වෙනි ගම පන්තිය කරමු හරි කරලා ඉවරලා ඉවර කරගමු පාඩම මේ පේපර් එක ඉවර කරලා දෙවෙනි පේපරට යන්නට පස්සේ පුළුවන් තරම් ඉක්මනට පුළුවන් ඉක්මනට ගොඩ හදිසියක් නැහැ හෙමින් හෙමින් කරමු මේ මට ඔයාලට මේක විෂය පුළුවන් කරන්නයි ඕන විෂය පුළුවන් කරන්නයි ඕනේ ඒකට හැමදාම 9 ඉඳන් 11 වෙනකන් ඔය අදාපු ලින්ක් එකෙන්ම එන්න අදට විතරක් මම පොඩ්ඩක් උදේ මේක මෙතනින් නතර කරනවා මට මේක පටන් ගන්නයි ඕන ලදී මොකද කීසරිත් පටන් ගන්න බැරි වෙච්ච නිසා එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක් අයිබෝවන්අම් ගෲප් එකට දාන්න මොකද මෙසේජ් එක මොකක් කරේ හරිද සෞන්දර් රිවෝල්ඩ් එක දීලා තියෙන පුතේ රජේ රිවෝල්ඩ් එක දීලා තියෙන නේද ඒක නිසා මම ගෲප් එකට දාන්නම් මේ හෙට පන්ති කරන්නේ නැත්නම් කරන්න මම වෙලාවක් දෙන්නම් මේ පුතේ කොහමද දාන්න මෙසේජ් එක තව මෙසේජස් කීපයක් දින බලන්න ඒ වගේ මොකද තියෙන්නේ පොඩ්ඩක් බලන්න මම දාන්න Terima kasih.